ආයුබෝවන් සුබ දවසක්. vnpeditor YouTube channel එකත් එක්ක සම්බන්ධ වූ ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. මම අද ඕගොල්ලන්ට කියලා දෙන්නේ ඕගොල්ලන්ගේ ළඟ තියෙන ෆොටෝ එකක quality අඩු වෙන්නේ නැති වෙන්න background එක remove කරගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරි. ඕගොල්ලෝ ඉස්සෙල්ලාම කරගන්න ඕනේ මම description එකේ website එකේ link එකක් දීලා තියෙනවා. ඒක ඕගොල්ලෝ ඕපන් කරගන්න. හරි මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ මෙතන තියෙනවා upload image කියලා බටන් එක. ඒක ටච් කරාට පස්සේ ඕගොල්ලෝ මෙතනින් තෝරලා දෙන්න ඕගොල්ලන්ට background එක remove කරගන්න අවශ්‍ය කරන ෆොටෝ එක. හරි මෙහෙම තෝරලා දුන්නාට පස්සේ ඕගොල්ලන්ට පේන මේ image එක upload වෙනවා. ඊට පස්සේ background එක remove කරලා අපිට මෙන්න මේ විදිහට පෙන්නනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් image එකේ අපි HD quality එකෙන් අපි download කරගන්න නම් අපිට මේකේ ගෙවලා තමයි කරගන්න වෙන්නේ. එහෙම නැතුව අපි මෙතනින් normal විදිහට download කරගන්නවා. හරි. image එක මේ විදිහට download වුණාට පස්සේ ඕගොල්ලන්ට පේනවා මෙහෙම. ඕගොල්ලන්ට මේ පේනවා මෙහෙම zoom කරාට පස්සේ image එකේ quality මදි. හරි. අපි දැන් gallery එකට ගිහිල්ලා මේ download වෙච්ච image එක අපි open කරගන්න ඕනේ Picsart කියන app එකෙන්. මේ විදිහට open කරගත්තට පස්සේ ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ tools වලට ගිහිල්ලා දැන් තියෙන resize වලට ගිහිල්ලා මෙතන width එකට දෙන්න 2997ක්. හරි ඊට පස්සේ resize කියන බටන් එක ඔබන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන පල්ලෙහෙන් draw කියන එකට ගිහිල්ලා මෙතන උඩ layers වලට යන්න. හරි ඊට පස්සේ මෙතන මේ icon එකෙන් ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙන photo layer කියලා option එක. ඒකට ගිහිල්ලා ඔයගොල්ලෝ මෙතනින් තෝරලා දෙන්න ඕනේ ඔයගොල්ලන්ගේ original photo එක. ඒ කියන්නේ ඔයගොල්ලෝ අර website එකට upload කරගත්ත photo එක. ඒක මේ විදිහට දීලා මෙතනින් done එක ටච් කරන්න. ඊට පස්සේ ඕගොල්ලෝ කරන්න ඕනේ මෙතන ඕගොල්ලන්ට පේනවා blank layer එකක් තියෙනවා. ඒ blank layer එක මෙතනින් delete කරගන්න. හරි. ඊපස්සේ අපි මේ original photo එක නැවත select කරලා මෙතන පල්ලෙහෙන් blending option එක XOR select කරනවා. හරි. ඊට පස්සේ නැවතත් අපි මෙතන මේ dot තුනට ගිහිල්ලා copy කියන එක ටච් කරනවා. හරි. ඕගොල්ලන්ට දැන් පේනවා අපි මෙහෙම zoom කරොත් දැන් මේ ෆොටෝ එකේ quality අපේ original photo එකේ විදිහටම තියෙනවා. අපි බලමු මේ add කරගත්ත layers දෙකේ අපි මෙහෙම hide කරොත් ඕගොල්ලන්ට පේනවා ඒ අපි PNG එකක් විදිහට අපි background එක remove කරලා download කරගත්ත එකේ quality මදි. හැබැයි අපි දැන් මේ edit එකෙන් ඒ quality තිබ්බ විදිහටම අපිට තියෙනවා. හරි. ඊට පස්සේ අපි මේක done කරලා ඕගොල්ලන්ට පුළුවන් මේ image එක මෙතනින් save කරගන්න. අපි gallery එකට ගිහිල්ලා බලමු. මේ photo ටික ඕගොල්ලන්ට පේනවා මේ අපේ original photo එක තියෙන quality. ඒ වගේම අපි අර website එකෙන් background එක remove කරලා ගත්ත image එක ඒකේ quality මදි. ඒ වගේම ඕගොල්ලන්ට පේනවා අපි edit කරගත්ත photo එක ඒකේ background එකත් remove වෙලා ඒ වගේම quality එකත් ඒ විදිහටම තියෙනවා. හරි. මම හිතනවා මේ වීඩියෝ එක ඕගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. එහෙනම් තවත් මේ වගේම වැදගත් වීඩියෝ එකකින් අපි නැවතත් මුණ ගැහෙමු. ඔබ සැමට සුබ දවසක්.